හරි ඉතින් මේ වීඩියෝ එකේදී මම ඔයාලට කියලා දෙන්න යන්නේ කොහොමද මේ බටන් එකක් හරි එහෙම නැත්නම් ටෙක්ස්ට් එකක් හරි ක්ලික් කරාම වෙනම view එකකට යන්නේ කියලා. හරිද? ඉතින් හිතන්නකෝ දැන් අපේ ඇඩ්මින් කෙනෙක් ඇඩ්මින්ගේ ඩෑෂ්බෝඩ් එකට ඇවිල්ලා ඉන්නේ කියලා. ඒ කියන්නේ ඇඩ්මින් එයා ලොගින් වෙලා ඇඩ්මින්ගේ එයාගේ ඩෑෂ්බෝඩ් එකට එයා ඇවිල්ලා ඉන්නේ. හරිද? ඉතින් එයාගේ ඩෑෂ්බෝඩ් එකේ ඔන්න තියෙනවලු බටන් එකක් මොකක් හරි ගැලරි එකට යන්න. ඒ කියන්නේ එයාගේ ගැලරියට යන්න. හරිද? එයා සමහරවිට ෆොටෝ දාලා එයා වෙනම ගැලරියක් හදාගෙන තියෙනවද දන්නේ නැහැ නේද? ඉතින් මොකක් හරි එකකට යන්න view එකකට යන්න කොහොමද බටන් එකක් දාලා අපි ඒක කරගන්නේ කියලා තමයි මම දැන් කියලා දෙන්න යන්නේ. හරි. ඉතින් ඒකට අපිට දැන් ඇඩ්මින්ගේ ඩෑෂ්බෝඩ් එකට ආවට පස්සේ නම් එයාට බටන් එක පෙන්වන්නේ අපිට බටන් එකක් දාගන්න වෙනවනේ. මේවා කරගන්න විදි මම කියලා දෙන්නම් දෙකක් තුනක්. ඉතින් මම මේ දැන් මුලින්ම ටෙක්ස්ට් එකක් විදියට අර හයිපර් ටෙක්ස්ට් එක දාලා කොහොමද වැඩේ කරන්නේ කියලා මම කියලා දෙන්නම්. මේක ඔයාලා HTML වල ඉගෙනගෙන තියෙනවානේ. A tag එක නේද? හරි. ඉතින් මේ A tag එක ක්ලික් කරොත් මට මේ කෙනාව යවන්න ඕනේ යාගේ ගැලරි එකට. හරිද? ගැලරි එකට යවන්න ඕනේ. ඉතින් මේ A tag එකේ මම දෙනවා ගැලරි කියලා නම දෙනවා. අකුරු හරිද දන්නේ නැහැ. මම දන්නේ නැහැ අකුරු හරිද කියලා. හරි. හරි අපි බලමු මේ ගැලරි කියලා මේ විදිහට ආවද කියලා සිස්ටම් එක රන් කරනවා. අපිට පුළුවන් සිස්ටම් එක රන් කරන්න PHP artisan serve කියන කෝඩ් එකෙන්. ඊට පස්සේ මම මේ විදිහට ක්ලික් කරාම හරි අපේ route එක තමයි /admin dashboard නේද? හරි. ඒකට ගියාම ඇඩ්මින් ගේ ඩෑෂ්බෝඩ් එක පෙන්නනවා. ඒ වගේම ගැලරි කියලා අපේ මේක තියෙනවා හයිපර් ටෙක්ස්ට් එක වලලා. හැබැයි ඒකට මම ලින්ක් එකක් දාලා නැහැ තාම. හරි. ඉතින් මේ ගැලරි කියන එක ක්ලික් කරාම ගැලරියක් තියෙන්න බෑ. view එකක් හදලා තියෙන්න බෑ නේද යන්නේ. ඉතින් අපිට view එකක් හදන්න වෙනවානේ. ඇඩ්මින්ගේ තියෙන්න ඕනේ දැන් ගැලරි කියලා එයාට වෙනම view එකකුත් තියෙන්න ඕනේ නේද? ඉතින් ඒකින්ද ඇඩ්මින් ගැලරි කියලා මම view එකක් හදනවා. හරි. ඉතින් මේකට මම දාන්නෙත් අපේ කලින් වගේම පොඩි සරල කෝඩ් එකක් දාමු නේද? admin gallery. හරි. ඉතින් මේකේ මම දානවා this is admin gallery. this is admin gallery කියලා දාන්නම්. එතකොට හරිද? එතකොට අපිට හිතාගත්ත එක එයාගේ ගැලරි එක කියලා නේ. හරි. ඉතින් මේ view එකට යන්න තමයි ඕනේ. මොකක් කරාමද? admin dashboard එකේ ඉද්දි යාට තියෙනවා gallery කියලා එකක්. ඒක ක්ලික් කරාම එතනට තමයි යන්න ඕනේ. යන්න ඕනේ යා admin ගේ gallery එකට යන්න ඕනේ. හරි. හරි. view එකක් හැදුවටම බෑ. හරි. ඉතින් මේ විදිහට view එක හදාගත්තට මදි නේද? ඉතින් අපි මේකට route එකකුත් හදාගන්න එපා. ඉතින් ඒකින්ද ඉතින් මම දැන් මෙතන ඉඳන් එහාට මම සාමාන්‍ය route ලියද්දි controllers පාවිච්චි කරලා තමයි ලියන්නේ. මොකද මම දැන් මේ admin තනේ මේක කරන්නේ. එතකොට admin ගේ control එක පාවිච්චි කරලා තමයි මම මේ වැඩේ කරන්න යන්නේ. එතකොට මම ලියනවා function එකක් ලියනවා කලින් වගේම. මම කලින් function එක copy කරලා ගන්නම් ඈ. කලින් function එක copy කරලා ගන්නම්. ඒක මෙතන paste කරන්නම්. හරි. එතකොට දැන් ඔන්න function දෙකක් තියෙනවා. ඒ වගේ අපි මේ function එකට නම දෙමු public function. අපි මේකට දෙමු go to admin gallery කියලා. හරිද? gallery කියලා දෙමු. go to admin gallery කියලා. හරි. එතකොට මේ go to admin gallery කියන function එක කොහෙද හරි කතා කරොත් මොකද කරන්න ඕනේ? යන්න ඕනේ admin ගේ gallery එකට නේද? ඉතින් admin ගේ gallery එකේ view එකේ නම මොකද්ද? admin gallery.blade.php. එතකොට admin gallery කියලා තමයි මෙතනට එන්නේ. blade එකේ නමනේ. හරි. admin gallery කියන view එක පෙන්වන්න ඕනේ. go to admin gallery කියන function එක call වුණොත් කොහෙද හරි. හරි. ඔන්න දැන් අපේ control එකක් ටික ලොකු වෙනවනේ. එක එක function උත් වැටෙනවනේ. හරි. ඉතින් අපි දැන් මේ function එක call කරන්න
route එක ලියා ගමු. අපි ඒකටත් අර කලින් අපි ලියාගත්තු route එකම copy කරලා ගමු නේද? ඕවා ලියලා ඉන්න ඕනේ නෑනේ. හරි. ඉතින් admin dashboard එකට ආවට පස්සේ තමයි gallery කියලා බටන් එකක් තියෙන්නේ. ඒ බටන් එක ක්ලික් කරාම එයා gallery එකට යන්න ඕනේ. හරි. ඒකෙන් දැන් අපි කරන්නේ. හරි. ඉතින් අපිට ඔයාලට මෙතනදී route එකට කැමති නමක් දෙන්නත් පුළුවන්. එහෙම නැතුව මම slash කියන එක ඉස්සරහට හදාගෙන යනවා. මොකද එතකොට ලස්සනයිනේ. admin dashboard එකේ ඉඳලා ඊට පස්සේ ආ යනවා admin ගේ gallery එකට. එතකොට මේ route එකට මම දානවා gallery කියලා. හරිද? එතකොට මේක තමයි route එක වෙන්නේ /admin dashboard/gallery කියලා. හරි? මේවට prefix දාලා එහෙම හදන්න මම පස්සේ කියලා දෙන්නම්. දැන් වෙන්නේ මේකයි admin control එකේ අපේ function එක මොකද්ද තියෙන go to admin gallery කියලා තමයි අපි function එක හැදුවේ. හරි. දැන් කලින් වගේම තමයි මම පොඩ්ඩක් මේක විස්තර කරන්න. දැන් මේකේ වෙන්නේ මොකද්ද? කොහෙදි හරි /admin dashboard/gallery කියන මෙන්න මේ route එක අපේ වෙබ්සයිට් එකේ අර උඩින් ගහලා run කරොත් වෙන්න ඕනේ මොකද්ද? admin controller එකේ තියෙන go to admin gallery කියන function එක admin controller එකේ තියෙන go to admin gallery කියන function එක call වෙන්න ඕනේ. හරිද? එතකොට call වෙද්දි මොකද්ද වෙන්නේ? admin gallery කියන view එක පෙන්නනවා. හරිද? ඒකයි වෙන්නේ. දැන් admin gallery එකට අපි දාලා තියෙන්නේ this is gallery කියලා නිකන් text එකක් දාලා තියෙන්නේ. මතකයිනේ. හරි. එතකොට දැන් මොකද්ද ඇත්තටම වෙන්න ඕනේ එතකොට? දැන් ඇත්තටම මිනිස්සයා කොහෙද ඉන්නේ? මිනිස්සයා ඔන්න ඉන්නේ dashboard එකේ ඉන්නවා. gallery කියලා මේක හිතන්නකො බටන් එකක් කියලා හිතන්නකො. gallery කියලා බටන් එකකුත් තියෙනවලු ඕන. හරිද? එතකොට ඒක ක්ලික් කරාම එයා යන්න ඕනේ admin ගේ gallery එකට නේ. ක්ලික් කරාම යන්න ඕනේ. ඒ කියන්නේ මොකද්ද වෙන්නේ? ක්ලික් කරනවා නේද? ක්ලික් කරනවා. ක්ලික් කරාම තමයි යන්න ඕනේ. හරි. හරි. එතකොට ඒ කියන්නේ කවුරු හරි අර ක්ලික් කරාම මෙන්න මේ route එක වැඩ කරන්න ඕනේ. මෙන්න මේ route එක වැඩ කරන්න ඕනේ නේ. මේ route එක වැඩ කරොත් තමයි admin control එකේ තියෙන go to admin gallery කියන function එක call වෙලා මෙන්න මේ admin gallery කියන view එක පෙන්වන්නේ. ඒ කියන්නේ gallery එක පෙන්වන්නේ නේ. ඉතින් ඒක හින්දා මම හිතනවා ඔයාලට තේරුණා කියලා හරියට. හරි. ඉතින් ඒක හින්දා මොකද්ද වෙන්න ඕනේ? අරක ක්ලික් කරාම අර බටන් එක gallery කියන බටන් එක ක්ලික් කරාම මෙන්න මේ route එක වැඩ කරවන්න ඕනේ. හරිද? මෙන්න මේ route එක වැඩ කරවන්න ඕනේ. ඉතින් ඒක හින්දා ටිකක් මේක දිගත් වැඩිනේ. අපි සාමාන්‍යයෙන් route එකක් ලියුවම මේ route එකට නමක් දෙනවා. ඒ කියන්නේ ඒ route එක එතකොට ඕන දිහාවකදී පාවිච්චි කරන්න පුළුවන්. ඒ route එකට නමක් දෙන්නේ මෙන්න මේවයි. මෙන්න මේ semicolon එක තියෙනව නේද route එකේ ඉස්සරහින්. ඒ semicolon එකට කලින් අපි දෙනවා මෙන්න මේ විදිහට ඉරක් ගහලා මයිනස් ලකුණු. හරිද? ඊට පස්සේ ඊතලයක් මේ හදන්නේ මේ. පේනවනේ? ඊතලයක් හැදුවේ. ඊට පස්සේ route එක නමක් නේ දෙන්නේ. name කියලා ගහන්න. name කියලා ගහලා ඊට පස්සේ වරහණක් ඇරලා වරහණ ඇතුලේ උඩුකමාව දාලා නමක් දෙන්න මේ route එකට. හරිද? අපි දාමු admin dashboard route කියලා. ඒක දිග වැඩිද? හරි. admin කියන්නේ A කියලා දාන්නම්, dashboard කියන්නේ D කියලා දාන්නම්, route කියලා ඊට පස්සේ මම ලියන්නම්. හරිද? route. හරි. එතකොට ඔයාලා කැමති නමක් දෙන්න පුළුවන්. එතකොට මෙන්න මේ AD route කියන්නේ ඒ කියන්නේ admin dashboard route කියන නම දාලා තියෙන්නේ මොකේටද? ඒ නම දාලා තියෙන්නේ මෙන්න මේ route එකට. හරිද? එතකොට කොහෙද හරි අපිට මේ admin dashboard/gallery කියන මෙන්න මේ route එක වැඩ කරවා ගන්න ඕන වුණොත් අපිට මෙන්න මේ එයාට අපි දීලා තියෙන නම පාවිච්චි කරලා අපිට මේ වැඩේ කරගන්න පුළුවන්. බලමු කොහොමද කරන්න කියලා. හරි. මෙන්න මෙහෙමයි වැඩේ කරන්නේ. අපි යනවා admin ගේ dashboard එකට. මොකද admin ගේ dashboard එකේනේ අර අපි දාලා තියෙන gallery කියන බටන් එක තියෙන්නේ. තාම මේක බටන් එකක් නෙමෙයි. අපි බටන් එකක් දාන විදිහට එහෙම කරමු ඉස්සරහට. ඉස්සරහට කියන්නේ මේ වීඩියෝ එකේදී කරමු. හරි.
මෙහෙමයි a කියලා දාලා ඔයාලට මතක ඇති ඔයාලා HTML වල කරන්න ඇති නේද href කියලා නේද ගහන්නේ href හරි href කියලානේ ගහන්නේ ඊට පස්සේ සමාන ලකුණක් දාලා උඩුකම ඇතුලේ තමයි දාන්නේ මොන ලින්ක් එකටද මේක යන්න ඕනි කියලා ඒ කියන්නේ gallery කියන එක ක්ලික් කරාම මෙන්න මේ ලින්ක් එකට යන්න ඕනි කියලානේ කියන්නේ හරි එතකොට gallery කියන එක ක්ලික් කරාම ඇත්තට මොකද්ද අපිට වැඩේ වෙන්න ඕනි මේකෙදි අපිට වෙන්න ඕනේ අර AD route කියලා. ඒ කියන්නේ admin dashboard route කියලා අපි දාපු නම තියෙන route එක තමයි වැඩ කරවන්න ඕනේ. ඒ කියන්නේ AD route කියන එක තමයි වැඩ කරවන්න ඕනේ. ඒක තමයි අපේ route එකේ නම. එතකොට අපි කරන්නේ මෙන්න මේ විදිහට සංගල වරහනක් දාන්න. සංගල වරහන් දෙකක් දාන්න. සංගල වරහන් දෙකක් දාලා route කියලා ලියලා මොකද මේක route එකන්නේ route කියලා ලියලා වරහනක් ඕපන් කරලා ඒක ඇතුළේ උඩුකම ඇතුලේ දාන්න අපේ route එකේ නම මොකද්ද route එකේ නම මෙන්න ඇවිල්ලා AD route කියලා හරිද AD route කියලා හරි දෙන්න හරි දැන් මොකද්ද වෙන්නේ gallery කියන එක ක්ලික් කරාට පස්සේ මෙන්න මේ AD route කියන එක වැඩ කරනවා. හරිද? AD route කියන route එක වැඩ කරනවා. AD route කියලා දීලා තියෙන මෙන්න මේ route එකට. එතකොට මෙන්න මේ /admin dashboard/gallery කියන route එක වැඩ කරනවා. ඒකෙදි මොකද්ද වෙන්නේ? ඒකෙදි වෙන්නේ admin control එකේ තියෙන go to admin gallery කියන function එක තමයි වැඩ කරන්නේ. එතකොට admin control එකේ තියෙන go to admin gallery කියන function එකේදී වෙන්නේ admin gallery කියන view එක පෙන්වන එක. හරි. අපි බලමු දැන් වැඩේ වෙනවද කියලා. වැඩේ වෙන්න ඕනි නේද? කිසි අවුලක් නැහැ නේද? මට නම් පේන්නේ අවුලක් තියෙනවා කියලා. අපි බලමු run කරලා වැඩේ වෙනවද කියලා. හරි. දැන් ඉන්නේ admin dashboard එකේම තමයි. මම මේක refresh කරනවා පොඩ්ඩක්. හරි. ඔයාලට පේනවා මේක අර ක්ලික් කරන්න පුළුවන් විදිහට හැදිලා තියෙන්නේ. දැන් මම මේක ක්ලික් කරොත් මොකේද යන්න ඕනේ? admin ගේ gallery එකට යන්න ඕනේ. ඒකේ අපි දාලා තියෙන්නේ මොකක් කියලාද? admin gallery කියලා නේද දාලා තියෙන්නේ. බලමු ගිහිල්ලා. ක්ලික් කරන්න ඕන මම. this is admin gallery කියලා ඒ view එක පෙන්නනවා මේ. ඔයාලට පේනවා route එකක් වෙනස් වෙලා තියෙනවා admin dashboard/gallery කියලා. හරි. ඔය විදිහට ලස්සනට route එක හදා ගන්න ඕනින් තමයි මම අර slash දාලා ගියේ. ඇත්තටම මේ අපි ඒවා වෙනම group කරලා ගන්නවා අපි ඉස්සරහට ඒවා අපි බලමු. ගොඩක් දේවල් තියෙනවා ඉස්සරහට මේ link එක වෙනස් කරලා දැන් හිතන්නකෝ admin ගේ link එක කවුරු හරි දන්නවනම් student කෙනෙක් student පුළුවන් මේ link එක වෙනස් කරලා admin ගේ pages වලට එහෙම යන්න නේද? ඉතින් ඒවා block කරන්න ඒ දේවල් ගොඩක් තියෙනවා මේක ඉගෙන ගන්න. ඒ කියන්නේ ලේසි හැබැයි අමාරුත් නෑ. හරි. ඉතින් මම පොඩ්ඩක් back වෙනවා මේකේ. හරි. this is admin dashboard කියලා තියෙන. ඒ කියන්නේ admin ගේ dashboard එකේ දැන් ඉන්නේ තාම. දැන් මේක මේ text එකක් විදිහට button එකක් විදිහට නෙවෙයි මේ තියෙන්නේ නේද? හරි අපි බලමු button එකක් දාගන්න. button එකක් දාගන්නත් විදි තියෙනවා. ඒ කියන්නේ form එකක් හදලා ඒ form එක ඇතුලේ button එකක් දාලා කරන්නත් පුළුවන්. එහෙම නැතුව JavaScript එහෙම පාවිච්චි කරලා button එකක් දාන්නත් පුළුවන්. කොහොමද දැන් route එක ලියලා තියෙන හින්දා route එකේ නම පාවිච්චි කරන්න විතරයි තියෙන්නේ. එතකොට අපිට වෙනස් කරන්න තියෙන්නේ මේ dashboard එකේ අපි බටන් එක දාපු විදිය විතරයි. හරි. දැන් අපි ඉස්සෙල්ලා මේ hypertext කියන එක පාවිච්චි කරලා තමයි මේ gallery කියන එක අපි හැදුවේ. අපි form එකක් පාවිච්චි කරලා බටන් එක දාමු. මම මේක දැනට කමෙන්ට් කරන්න. කමෙන්ට් කරන්න කොහොමද? select කරලා control එකයි slash එකයි වань. form එකක් පාවිච්චි කරලා හරි මේ form එක ඇතුලේ මම බටන් එකක් දානවා gallery කියලා. හරි ඉතින් form එක ඇතුලේ බටන් එකක් දානවා. බටන් එකක් අතර මේ විදිහට මේක ඇත්තටම submit කියලා දෙන්න ඕනේ. ඒ කියන්නේ type එක submit කියලා දෙන්න ඕනේ. බටන් එකේ type එක මම දෙනවා submit කියලා.
හරි. බටන් එක type එක submit. හරි ඉතින් form එකේ අපි method එක දෙන්න ඕනේ. method එක method කියලා දීලා අපි දෙන්න ඕනේ method එක විදියට get method එක මෙතනදී get method එක දෙන්න ඕනේ. ඊට පස්සේ අපි දෙන්න ඕනේ මේක action එක දෙන්න ඕනේ. action එක විදියට අපි දෙන්න ඕනේ. එතන අපිට මොකද්ද මෙතනදී කරගන්න ඕනේ? අපේ route එක වැඩ කරවන්න බෑ. AD route එක. හරි. එතකොට දෙන්න ඕනේ මොකද්ද? route කියලා දීලා වරහන ඇරලා ඒක ඇතුලේ දෙන්න ඕනේ AD route කියන අපේ route එක. හරි. එතකොට මොකද වෙන්නේ? මෙන්න මේ gallery කියන බටන් එක ක්ලික් කරාම action එක විදියට දීලා තියෙන මෙන්න මේ AD කියන route එක තමයි වැඩ කරවන්නේ කියලා. එතකොට AD route කියන එක වැඩ කරනවා. AD route එකේදී වෙන්නේ admin dashboard/gallery කියන route එක තමයි වැඩ කරන්නේ. එතකොට admin control එකේ තියෙන go to admin gallery කියන function එක වැඩ කරනවා. එතකොට gallery කියන view එක පෙන්නනවා. මතකයිනේ? හරි. කලින් වැඩේම තමයි. අපි බලමු ගිහිල්ලා බටන් එක ක්ලික් කරලා මෙන්න ඇවිල්ලා තියෙන බටන් එක this is admin dashboard. මෙයා දැන් ඉන්නේ admin dashboard එකේ. එයාට තියෙනවා gallery කියලා බටන් එකක්. මම ඒක ක්ලික් කරාම එයා යන්න ඕනේ එයාගේ gallery එකට. මේකේ this is admin gallery. ඉතින් ඔන්න ඔය විදිහට තමයි බටන් එකක් දාගන්න පුළුවන්. තව විදියක් ඔය තියෙන්නේ. හරි ඉතින් මම හිතනවා ඔයාලට තේරෙන්නේ නැති කියලා බටන් එකක් ක්ලික් කරලා වෙනම view එකකට යන විදිහ කරගන්නේ කොහොමද කියලා. හරි ඉතින් අපි ඊළඟ වීඩියෝ එකේදී බලමු මේ මොඩල් කියන්නේ මොනවද සහ database එක පාවිච්චි කරලා අපි මොන හරි වැඩ ටිකක් කරමු. ඒ ටික පුරුදු වෙන්නත් ඕනේනේ. ඊට පස්සේ අපි CRUD operation ටික බලමු. CRUD operation ටික බලලා ඊට පස්සේ අපි login registration ඒ වගේ දේවල් ටිකක් බලමු පොඩ්ඩක් නේද? හරි. හරි එහෙනම් මේ වීඩියෝ එක ඉවරයි. අපි ඊළඟ වීඩියෝ එකේදී හම්බෙමු.